යමු යමු කැලදී විහෙරට වන්දනාවේ යමු යමු කැලණී විහෙරට අනිවාර්යෙන් ගියක් හදලා දෙන්න ඉඩමක් තියෙනවද නෑ ඔයාට මොන දේ ප්‍රශ්නයක් නැද්ද හරි අනිවාර්යෙන් මම ඉන්න ගියක් හදලා දෙනවා හරි ඒක අනිවාර්යෙන් මම කරනවා හරි මොකද හිතන්නේ අම්මේ මේ ලැබුණ අවස්ථාව ගැන අපේ අමලද මහත්මයා ඔයාගෙන හිතලා තමයි මේ අවස්ථාව ලබා දුන්නේ අනුකම්පාවෙන් ඒ ගැන මොකද හිතන්නේ කිරිපත් යන්න එන්න ජනහඬ රැවුලෙන නාලිකාව YouTube වාහිනී Let me
මහත්මයා ඇතුළු පිරිස අද කැලණි විහාරයට ඇවිල්ලා ඉන්නවා. ඉතින් අමලද මහත්මයා මොකද අද දවසේ මේ විදිහට කාර්ය මණ්ඩලයත් එක්ක අපේ මේ කැලණි පුදබිමට ඇවිල්ලා වන්දනාමාන කටයුතු කරන්න යුතුනේ. ඉතින් අද මේ අවුරුද්දේ අවසානම කෙඳුවත් මාස අවසානම පොය දිනේ. ඔව්. ඒකට අපේ මේ තාස් දුරට අපිත් එක්ක ඇඳිලා හිටපු අපේ මේ ඉන්න කාර්ය මණ්ඩලයේ පිරිස ඉන්නවා. ඉතින් මේ පිරිසට ආශිර්වාදය දෙන්න ඕනේ. निरोगीलास्तावक अद औवृत्ते अवसान पोयदी अभी सील दिन मे वे पुण्य कटे उत्तक सहभागिनोदीय पाचलुदागिन इतक अद दवसे कुंडहक पांसलट गि ये पांसले विशाल रहस्यकृति महसे मरण विधमधुरी कार्यमंडले लिखत විශාල වශයෙන් බලවේගාව මේ බලවේගත් එක්ක තමයි අපි වැඩ කරේ. වැඩ කරලා අපේ මිනිසුන් සුවපත් කරේ සහ අපි මිනිසුන්ට උදව්ව කරේ. ඉතින් අපිට මේ විශාල ශක්තියක් වුණා දේශීය සහ විදේශීය ඉන්න අපේ පිරිස. අපි අපිට ආදරය කරන අපේ පිරිස. ඉතින් අපිට අපි බෙහෙත් ටික කරගෙන ගියා. ඉතින් අපිට වෙන්න ඕන 2022 වර්ෂයේ විශාල ආශිර්වාදයක් අපිට අවශ්‍යයි. මේ රටේ අපේ ඉන්න දුප්පත් අහිංසක මිනිස්සු ඉන්නේ වැඩක් කරන්න. ඉතින් ඒකයි මේ වගේ අවිල් අපි මේ ආශිර්වාදයක් ලබන්නේ. අපිට තියෙන ප්‍රධානම දන්න අපේ බුදුහාමුදුරුවෝ අපේ බුදුහාමුදුරුවෝගේ ඒ පාදයේ අභිසිතර ඇවිල්ලා අපි වස්තු පුදාගෙන ඒ අපේ ඉන්න සියලු කාර්යමණ්ඩල සහ අපේ සියලුම මේ ජනතාවට දේශීය විදේශීය වින්න අපේ සියලුම ශ්‍රී ලාංකික සහ අනිකුත් සියලුම දෙනාට පින් පොමුණවලා ඉතින් අපි කියන්නේ අපිට ඕනේ මේ රට ලස්සන රටක් වේද දකින්න ඉතින් ඒකයි මේ වගේ වෙන්න අපි මේ වගේ දේවල් කරන්නේ ඉතින් මේ දෙසැම්බර් මාසය කියන්නේ හරිම ප්‍රීති සාද සියලු දේවල් තියෙන කාලයක් ඉතින් මේ කාලය තුළදී අපිට වෙන්න ඕනේ පහනම් පත්තු කරලා අපේ මිනිස්සු වෙනින් දෙයක් කරන්න පුළුවන් නම් ඒක හරි වටිනවා ඉතින් මම කියන්නේ මේ වෙලාවේ ඉදිරියේදී කන්න නැති වෙන අපේ මිනිස්සු ඉතින් ප්‍රධාන දේ වෙන්න ඕනේ හැම ගෙදරකම තමන්ට පුළුවන් ආහාර ටික හදාගන්න අපේ දේශීය ආහාර වලට යන ඉතින් ඒකයි අපි මේ ගමින් ගමට අවිල්ලා ඒක කිව්වේ ඉතින් මම කියන්නේ මේ අවස්ථාවේදී අපිට කියන්න තියෙන්නේ සතුටින් 2022 වර්ෂයට මුහුණ දෙන්න ඒකයි වෙන්න ඕනේ හැමෝම නිරෝගී කරන්න පුළුවන් අපිට විශ්වයෙන් ඕන තරම් අපේ විශ්වයත් එක්ක ඉන්නවා නම් අපි අපේ දහමට ආදරය කරනවා නම් මේ රටේ මොන වසංගිතයවත් මොන වැසිනේවත් අපිට ජය ගන්න පුළුවන් ඉතින් හැමෝම එක වගේ ඉන්න ඕනේ ඉතින් මේ හැමෝම ඒක රාශී පිළිගීමේ ශක්තියක් තමයි අපි මේ කරන්න හදන්නේ එතුමාගේ මේ පුණ්‍ය කටයුතු වලට ඒ වගේම මේ රෝගීන් නිරෝගී බවට පත් කරන මහා කර්තව්‍යයේදී ශක්තියක් වෙන අපි සියලු දෙනා එකතු වෙලා ඉන්නවා ඔබ සියලු දෙනාට මේ නරමට ඔබ සියලු දෙනාට අපි ආරාධනා කරනවා සම්බන්ධ වෙලා මේ ගමන යන්න එන්න කියලා
බොහොම කරුණාවෙන් අරගන්න. අතනක විශේෂම විශේෂම දේ තමයි කියන්න ඕනේ. අද අපි තීරණය කරා හැම සෑම මාසකම 17 වෙනිදාට අපි හාමුදුරන් හත්නම පඩම් වල සාංගික දානයක් අපි අපේ වෙදමෙතුරු වෙනුවෙන් අපි කරමු කියලා මේ සියලුම දෙනාට ආශිර්වාදය දක්වා. ඉතින් මම කියන්නේ මේ දේශීය සහ විදේශීය ඉන්න සියලුම දෙනා අපිත් එක්ක එකතු වෙන්න මේ කාර්යාවට ඔබට දායක වෙන්න පුළුවන්. දායක වෙලා අපි මේ වැඩ ටික අපි ඉස්සරහට අපි ආදර්ශමත් පිරිසක් හැටියට මේ රටේ ඉන්න අපි ඉදිරි වැඩ කටයුතු කරගෙන යනවා. විශේෂම දේ තමයි අද අපි කොවිඩ් කසාය දෙන අපේ මිනිසුන්ට දැන් මේ ආයෙ දැන් කොවිඩ් 4 වෙනි රැල්ලත් ඇවිල්ලා තියෙන. ඒක නිසා අපිට මේ අපේ මිනිසුන් නිරෝගී කරගන්න ඕනේ. ඒක නිසා අද කැලණි මේ රජ මාර්ගයේ හරියේ අපි අද කොවිඩ් කසාය ලබා දෙනවා, නොමිලේ ලබා දෙනවා කොවිඩ් කසාය සහ අපි කිරිබත් ලබා දෙනවා. ඉතින් මම කියන්නේ හැමෝම මේකට සම්බන්ධ වෙන්න අපිත් එක්ක එකතු වෙලා මේක දැන් දැනට අඟහරුවා දවසේදී සියලුම ගම් 238ක මේ කසායක දැම්මෙනවා පන්සල්වල. මම කියන්නේ තවත් මේක ඉදිරියෙන් ඉදිරියට කරා යන්න අපිට කොවිඩ් රෝගෙන් ජය ගන්න. දැන් අපි එච්චර ගානක් අපි ගාව නැහැ. ඔයාලට අපි සුළු මුදලක් දෙන්න. ඔයාලට දුරකථන අංකය දෙන්නම් මෙයාගේ. අපි හැමෝගෙම දුරකථන අංකය දෙන්න. අනිවාර්යෙන් ගයක් හදලා දෙන්න. ඉඩමක් තියෙනවද? නැහැ. ඔයාලට ඕන තරම් ප්‍රශ්නයක් නැද්ද? හරි. අනිවාර්යෙන් මම ඉන්න ගයක් හදලා දෙනවා. හරි. ඒක අනිවාර්යෙන් මම කරනවා. හරි. දරුවෝ දෙන්න ඉස්කෝලේ යනවා. කී වසරද දින? 9 වසරයි 3 වසරයි. ඉන්න තැනක් නැහැ තමයි. ඒක තමයි. ඔකට හැමදාම මේ විදියට ව්‍යාපාර කටයුතු කරලා ජීවත් වෙන්නේ. මාත්‍යත් එක්ක තරව උනොත් ඉතින් කුලියට තමයි ඉන්න වෙන්නේ. කුලියට. ඒ මොනොත් කුලියට එනවා මම. කුලියට ආලා දරුවෝ දෙන්නත් එක්ක ඉන්නවා. කවුරුත් පීටක් ඉන්නේ නැහැ. ඉතින් මට පුළාන ලොකු අවස්ථාවක් නිකන් පීට වුණේ ඒක. අපි බලාගෙන ඉන්න අයගෙන් මොනාද ඉල්ලන්නේ ඔයා? अध्यापन उदाव कर බලාගෙන ජනතාවගෙන තිල්ලා සිටින්නේ ඔයා වෙනුවෙන් දෙයක් කරන්න කියලා. හරි අම්මේ. ඉනිපත් යන එන්න. ඉච්චක දාලා තියන්න කි.